ශක්තිමත් හින්දා. කවුද ශක්තිමත්? මම. ඔයා ඉස්කෝලේ යනවද? ඔව්. කොහෙද ඉස්කෝලේ? විශාඛා. විශාඛා. ඒ කියන්නේ කොහෙද තියෙන්නේ? ඒක තියෙන්නේ කුලියාපිටියේ. කුලියාපිටිය? ඔව්. කුලියාපිටිය කොහෙද තියෙන්නේ? කුලියාපිටිය. ඒ කුලියාපිටියේ තියෙන පුත්සිටිය. පුත්සිටියට මෙහා පැත්තේ තියෙන පාරවල් දෙකක්. පාරවල් දෙකෙන් මේ පාරට ආපුහාම තියෙනවා ඇතුලේ මෙහෙට යන පාරක්. ලස්සන ගෙයක් තියෙනවා මේ පැත්තේ. ඒකට ගිහිල්ලා ඒ ඕගොල්ලන්ගේ ගෙවල් කොහෙද? කුලියාපිටියනේ. ඔව්, ගම? ගම දීගල්ල. දී? දීගල්ල. ඉස්කෝලේ ඉඳන් කොච්චර බස් එක යන්න ඕනේද එහෙ? එකයි. එකයි. ඔව්. ඒ බස් එක කොච්චර දුර යනවද පැය? පහක්. එච්චර දුරයි? ඔව්. කීයටද නැගිටින්නේ එතකොට? නැගිටින්නේ පහට.